මොනවද රෙකමෙන්ඩ් කරන කෝසස් නිකම් මේ පටන් ගන්න කෙනෙක්ට මේවා ඉගෙන ගන්න විශේෂයෙන් මෂින් ලර්නින් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් සයිඩ් ඔව් එකට කැමති කෙනෙක්. ඒ කියන්නේ මේ අපි කියමු මේ ඔව් මැතමැටික්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක් නැති විශේෂයෙන් කොමර්ස් කරපු ළමෙක් කොහෙන්ද එයා ඒ වගේ කෙනෙක් පටන් ගන්න ඕනේ? ඔව් දැන් මට තේරෙන විදිහට දැන් අපේ ඇත්තටම ඔනස්ටි දැන් අපි ඇත්තටම බැචලර් සහ අපි ඒ කරන කාලේ ඇත්තටම YouTube කියන එක තිබ්බ තමයි අපි මියුසික් වීඩියෝස් බලන්න සහ ඒවා බලනවා මිසක් එයින් එහාට ලොකුවට ඒ කියන්නේ කන්ටෙන්ට් එක ඇත්තටම තිබ්බේ නැහැ ගොඩක්. දැන් තියෙනවා ගොඩාක් පොඩ්කාස්ට් මැෂින් ලර්නින් සම්බන්ධයෙන් Python සම්බන්ධයෙන් සහ ඒ ලැන්ග්වේජ් සම්බන්ධයෙන් ගොඩාක් ඩෙවලොප් කෝස් තියෙනවා. මේ නිකන් අපි සර්ච් කරලා බැලුවොත් how back propagation works in neural networks කිව්ව ගොඩාක් අපි කියමුකෝ 100ක් විතර තියෙනවා. ඒකෙන් අපිට ලර්න් කරන්න පුළුවන් මොන වගේ මොනවද බේසික් කන්සෙප්ට් සහ ඒහා සම්බන්ධ දේවල්. දැන් අපි ගත්තොත් සාමාන්‍යයෙන් data science සහ මගේ ෆීල්ඩ් එකේ යූස් කරන ගොඩාක් frequent languages වෙන්නේ Python සහ R තමයි. එතකොට ලැන්ග්වේජ් එකක් ඉගෙන ගැනීම ඉතාමත් වැදගත් මැෂින් ලර්නින් සහ ඒව කරන්න කලින්. මොකද ඒවා සහ යමයි ඒව තමයි තියෙන්නේ ඇත්තටම අර කෝ බිල්ඩින් බ්ලොක්ස් එක විදිහට තියෙන්නේ. ඒකට ලැන්ග්වේජ් එක ඉගෙන ගැනීම ඉතාමත් වැදගත්. Python R සහ අපිට Java මොනවද තියෙනවා ප්‍රශ්නයක් නැහැ. but ගොඩාක් ෆ්‍රේම්වර්ක් තියෙන්නේ මැෂින් ලර්නින් සහ ඩීප් ලර්නින් රිලේටඩ් ගොඩාක් ෆ්‍රේම්වර්ක් තියෙන්නේ R සහ R සහ Python වලින් තමයි. ඉතුරු ඇත්තටම මට රෙකමෙන්ඩේෂන් එක මම කියන්නම් ඔය එක කියන්නේ අපි මම හොයාගත්ත දේවල් අනුව තියෙන හොඳ සෝසස් තියෙන මැෂින් ලර්නින් වලට මොනවද නැති කියලා. දැන් ඊට කලින් පොඩි දෙයක් කියන්න ඕනේ. දැන් අපේ කට්ටිය හැමතිස්සෙම බලන්නේ මං කියන්නේ දැන් මෙහි මම ටියුටරින් කරද්දි සහ මම යුනිවර්සිටි එකේ එහෙම කරද්දි මම දැක්ක දෙයක් තමයි කට්ටිය ගොඩක් ස්ටුඩන්ට්ලා කෙලින්ම යන්න හදන්නේ prediction part, because that's where the magic is. magic එක තියෙන්නේ එතනනේ. ඒ කියන්නේ prediction part එකනේ. නමුත් ඊට ඉස්සෙල්ලා ගොඩාක් phases තියෙනවා අපිට කරන්න විශේෂයෙන් ওই data science pipeline එකේ. හරිද? ඒ කියන්නේ ඊට කලින් තියෙනවා data pre-processing කියලා තියෙනවා, visualization තියෙනවා, data understanding කියලා තියෙනවා, ඒ කියන්නේ cleaning කියලා තියෙනවා. හරිද? ගොඩාක් දේවල් data ගැන ඉගෙන ගන්න සහ මොන algorithm එකද දැන් මම කිව්වා වගේ දැන් ගොඩාක් algorithm තියෙනවා thousands of algorithm ගොඩාක් තියෙනවා algorithm. නමුත් ඒක නෙමෙයි යූස් කරන්නේ. අපි 1000ම දාලා අපිට බලන්න බෑ. බලන්න ඕන තමන්ගේ data තියෙන ප්‍රශ්න සහ data වල තියෙන මොන format එකද මොන වගේ requirements තියෙන එක අනුව තමයි අපි select කරගන්න ඕන මොන modeling ද යූස් කරන්න කියලා. ඒකින්ද පොඩි invest ඔයාගේ time එකෙන් මම කියනවා පොඩි time එකක් invest කරන්න data pre-processing data visualization. මොකද ඔයා මොනවා කරත් වැඩක් නැහැ. ඔයාට explain කරන්න බැරි නම් ඔයා කරපු prediction එක සහ කොහොමද ඒකට derive වුනේ කියලා. data වල තියෙන pattern මොනවද ඔයාගේ model එකකින් මේක ඔයා pattern මොන වගේද detect කරන්න යන්නේ so forth, right? එතකොට අපිට statistical summary එකක් වෙන්න පුළුවන්, summary, standard deviation, mean ඒවා calculation වෙන්න පුළුවන්. ඒ සම්බන්ධයෙන් පොඩි මම හිතනවා කියන්නේ ලොකු building training model training වලට එන්න කලින් පොඩි investment එකක් කරන්න. මොකද ඒක ඉතාමත්ම හොඳ මේකක් තියෙන තමන්ගේ soft skills උත් improve වෙනවා ඒකෙන්. plus ඒ විතරක් නෙමෙයි visualization pre-processing කියන එක ඉතාමත් වැදගත් pipeline එක data science machine learning pipeline. මොකද ඒක තමයි feed කරන්නේ ඇත්තටම network එකට. එතකොට ඒක අපි දැනගෙන නැත්නම් හරියට කොහොමද anomaly එක detect කරන්නේ, මොනවද imputation data, එහෙම complete data එන්නේ නැහැ. ගොඩාක් problem data එන්නේ සාමාන්‍යයෙන් එන්නේ values තියෙනවා, සමහරක් ඒවා හරියට right වෙලා නැහැ. ලොකු ප්‍රශ්න එනවා real world problem එකක් ආවම. ඉතින් ඒ වගේ වෙද්දි නැත්තම් ඔයා බල එක පාට ඕන CSV එක දානවා model එකට, model එකේ error එකක් එනවා මේක වැඩ කරන්නේ නැහැ කියලා. එතකොට කොහොමද ඒක බලන්නේ? මුලින්ම data එක අපිට explore කරලා ඉන්න ඕනේ. algorithm එකේ මොනවද තියෙන limitations අපිට හිතා ගන්න පුළුවන්. මේක numerical වලට විතරයි මේ network එක use කරන්න පුළුවන්. මේක unsupervised algorithm එකක්, මේක supervised algorithm එකක්. ඒහා සම්බන්ධයෙන් කලින් අපිට ගොඩාක් අරකින් ගොඩාක් දේවල්, ඒ කියන්නේ අපි
සාමාන්‍යයෙන් ඒ කියන්නේ අපි පයිප්ලයින් එක කියන්නේ අරක ගැන ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරොත් ඔයාට ඇත්තටම මොඩලින් සම්බන්ධයෙන් ඇත්තටම කරන්න දෙයක් නෑ. මොකද අරකේ ඕල්රෙඩි ඔයා ප්‍රොබ්ලම්ස් ටික අඳුනගෙන තියෙන්නේ. ඊට පස්සේ just selection of the algorithm එක select කරන එක සහ ඒක fine tune කරන එක. ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න වෙන්නේ ඔයගොල්ලෝ ප්‍රැක්ටිකලි ගියාමත් බලන්න පුළුවන්. මේ ගොඩක් දුරට වෙන්නේ ඔය data pre-processing, visualization and explanation පැත්තෙන් තමයි අපිට ගොඩාක් ඉන්වෙස්ට් කරන්න. මොඩලින් පාර්ට් එක ඇත්තටම හරි ලිමිටඩ්. එහෙම බැලුවොත්. එතකොට මම ඒක ගැන පොඩි රෙකමෙන්ඩේෂන් එකක් කරනවා ඒක හින්දා කරන්න. ඒකට නම් ස්පෙસિෆික් කෝසස් කියලා එහෙම දැන් තියෙනවා. ඒ කියන්නේ ඔන්ලයින් කෝසස් තියෙනවා. Coursera එකේ තියෙනවා, edX කියලා platform එකක් තියෙනවා, Udemy platform තියෙනවා. ඒවේ free courses තියෙනවා visualization වලට, data pre-processing වලට. දැන් ඒතකොට data pre-processing with Python තියෙනවා, R තියෙනවා. හරිද? ඒකයි මම කිව්වේ language දෙකම පුළුවන් නම් ඉගෙන ගන්න. R සහ Python හොඳ language දෙකක් ඉගෙන ගන්න. data science වල සහ වගේ ඉස්සරහට job application කරනවා නම් ඊට ඉස්සරහට යම් කිසි දෙයක් PhD එකක් කරනවා නම් ඒ language දෙකෙන් තමයි ගොඩක් දුරට කරන්න වෙන්නේ. ඒ මගේ data science පැත්තෙන් කරනවා නම් අනිවාර්යයෙන්ම. ඊට පස්සේ machine learning සහ ඒ පැත්තෙන් learning පැත්තෙන් තියෙනවා නම් මම දැන් ගොඩක් කට්ටිය මම දැක්ලා තියෙන ගොඩක් ළමයි එක යූස් කරනවා ඔය ඇන්ඩ්‍රු යන්ගේ machine learning Coursera course එක. ඊට පස්සේ එයාම එක extend කරලා තියෙනවා. ඊට පස්සේ deeplearning.ai කියන මේකෙන් තව deep learning based technologies කොහොමද මේව කරන්නේ. දැන් මම මේ ඇත්තටම කරේ feed forward neural network එකක්. තව තියෙනවා recurrent neural networks කියලා තියෙනවා, convolutional neural networks කියලා තියෙනවා. එක එක flavors. ඉතින් ඒ කියන්නේ මේ හරි simple flavor එකක්. දැන් RNN එක සාමාන්‍යයෙන් text based දේවල් වලට ඔය sequence දේවල් වලට time series NLP සම්බන්ධයෙන්, ඒ කියන්නේ අපි sequence එකක් තියෙනවා නම් sequence related data වලට හොඳයි ඒ වගේ RNN එකක් use කරන එක. image පැත්තට හොඳයි CNN එකක් use කරන එක. ඒවා general දේවල් අපි අර ඉගෙන ගන්න data එක වැඩ කරනකොට ඉගෙන ගන්න දේවල්. එතකොට ඒහා සම්බන්ධයෙන් තියෙනවා වෙනම courses ඔය ඇන්ඩ්‍රු යන්ගේම deeplearning.ai කියන course එක. Coursera course එක තියෙනවා normal machine learning, introduction to machine learning කියන එක. ඒක Stanford accredited එකක්. ඒක හින්දා මම හිතන්නේ ඒක තමයි හොඳම දේ නේද? ඒ කියන්නේ අපිට ලෝකේ තියෙන හොඳම යුනිවර්සිටිස් වල තියෙන ඒ concepts ටික හොඳට, ඒ කියන්නේ හොඳම lectures ලාගෙන් හොඳටම ඉගෙන ගන්න පුළුවන්. ඒ courses follow කරගෙන ඒ තියෙන activity එකත් ඒකම කරන්න පුළුවන් නම් මම හිතනවා ඒක ගොඩක් හොඳයි කියලා. ඒ කියන්නේ මට pinpoint කරලා කියන්න බෑ මෙන්න මේ course එක අනිවාර්යෙන් කරන්න කියලා. නමුත් මම මේ general courses ටිකක් කිව්වේ. තව තියෙනවා Georgia Tech එකේ තියෙනවා, University of Washington වල තියෙනවා. again ඒවා ඔක්කොම Coursera වල සහ edX වල කරපු ඒවා. දැන් ඒව ඇත්තටම මම ඔය කිව්වේ ඇත්තටම අවුරුදු දෙකක් විතර පරණ එකක් සාමාන්‍යයෙන්. දැන් ගොඩක් දේවල් වෙනස් වෙලා තියෙන පුළුවන් නේ. ඊටත් වඩා හොඳ ඒවා ඇති. ගොඩක් වෙලා වෙනස් වෙලා තියෙනවා. ඇත්තේ YouTube එක තමයි ලේසිම දේ. සමහර වෙලාවට ඔය Coursera වල සහ edX වල ඔයාට හිතනොත් ඒක පේ කරන්න වෙයි කියලා. ඒ එහෙම නම් පේ කරන්න ඕනේ නැහැ. ඊට වැඩිය හොඳ YouTube එකේ select කරන එක. plus ඒ Coursera වල තියෙනවා සමහරක් වෙලාවට අපිට ඔය trial period එක සහ සමහරක් වෙලාවට ඔය audit කියන option එක තියෙනවා සමහරක් වෙලාවට. එතකොට ඔයාට free of charge ඒක audit කරලා නැත්නම් student කෙනෙක් විදිහට enroll වෙලා ඔයාට පුළුවන් මේ course එක කරන්න. language එකක් හරියට ඉගෙනගෙන සහ තමන්ගේම self කියන්නේ දැන් මෙහෙමයි ඔයාලා ඩිග්‍රී එක කරන්න පුළුවන් නම් ලේසි. මොකද ඒක already cover වෙනවා. එතකොට ඔයා already ඒක කරනවා, assignments ටික කරනවා, exam ටික කරනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. but සමහර දේවල් කොහොමත් self learn කරන්න වෙනවා. සමහරක් දැන් මම තාමත් ගොඩක් දුරට ඉගෙන ගන්න ඕනේ, තනියෙන්ම ඉගෙන ගන්න ඕනේ. එහෙම සමහරක් ඒවා course unit බල අපි අලුත් concept එකක් ඉගෙන ගන්නකොට අලුත් algorithm එකක් ඉගෙන ගන්නකොට කොහොමද ඒක වෙන්නේ, කොහොමද ඒක implement කරන්න කියන ඒවා ඉතින් අපි documentation එක බලලා කරන්න පුළුවන් තත්ත්වේ තමයි තියෙන්න ඕනේ අන්තිමට අපි ආවහම. නමුත් අපි ඉගෙන ගන්න එකක් ඇත්තටම අපි කිව්වොත් ඇත්තටම තියෙන්න ඕනේ languages ටික අනිවාර්යෙන් තියෙන්න ඕනේ හොඳට R and Python කියන එක. ඊට පස්සේ ඒක මත තමයි ඉතුරු ඒවා ඔක්කොම develop වෙන්නේ, pre-processing the imputation, ඊට පස්සේ modeling part everything. එතකොට ඊට පස්සේ ඔය maths සහ ඒ හා සම්බන්ධ දේවල් again මම කිව්වේ ඒ calculation සහ calculus සහ ඒකට සම්බන්ධ දේවල් ඔක්කොම ටික දැන් අපේ
සිලබස් වල අපි කවර් වෙන්නේ නැති වෙන්න පුළුවන් යුනිවර්සිටි එකේ. ඒකටත් මම කිව්ව ඕන තරම් රිසෝසස් තියෙනවා ඉන්ටර්නෙට් එකේ වුණත් එක්සාම්පල්ස් එක තියෙනවා කොහොමද කරන්න කියලා. දැන් අපි ඒ පැත්තෙන් දැන් අපි කියමු ඔප්ටිමයිසේෂන් පැත්තෙන් ඒ කියන්නේ හොඳම අර මිනිමම් එක මම පෙන්නුවේ ඒක හොයාගන්න පැත්තෙන් රිසර්ච් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ හා සම්බන්ධයෙන් අපි හොඳට මැතමැටිකල් ෆවුන්ඩේෂන් එකක් තියෙන්න ඕනේ. එතකොට ඒ පැත්තෙන් කරනවා නම් එතකොට ඒකත් අර ටිකක් මට ඒක කියන්න ඕන සමහරවිට ඔය දැන් රිසර්ච් වලත් තියෙනවා ඇප්ලයිඩ් ඇන්ඩ් තියරිටිකල් රිසර්ච් කියලා. එතකොට තියරිටිකල් පැත්තෙන් ගොඩාක් අපි කරන්න ඕන තමයි ගොඩාක්ම ඕනේ. මොකද මැතමැටිකල් ෆවුන්ඩේෂන් මොකද තියරිටිකල් ඒක ප්‍රූව් කරන්න ඕන හින්දා. ඉතින් මම දන්නේ දැන් කොහොමද කෝස් යුනිට්ස් කියලා ලංකාවේ තියෙන වල නමුත් ඒක අනිවාර්යයෙන්ම තිබිය යුතු දෙයක්. ඒක වෙනවා නම් හොඳයි බට් නැත්නම් අනිවාර්යයෙන්ම මේ ගැන පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් දැනන් ඉන්න එක හොඳයි. ආටිකල්ස් තියෙනවා YouTube තියෙනවා ඉගෙන ගන්න. නියමයි මේ ඒ කියන්නේ අපි 아무තු ලෝකයක ඉන්නේ අර ඉන්ෆර්මේෂන් අපේ නිකන් අර ෆින්ගර් ටිප්ස් වලනේ මේ ඒ තරම් ඉක්මනට අපිට ගන්න පුළුවන්. ඔව් ඒක තමයි.